අයිබෝවන් සුවෙනදැන්ම YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා ලේ උරා බොන වැම්පයර් වරු වටා බැඳුණු චිත්‍රපටි කතන්දර සහ ජනප්‍රවාද ගොඩක් අය අහලා බලලා ඇති ඒත් ඒ හැම දෙයක්ම රසවින්දන වෙනුවෙන් නිර්මාණය කරපු කතන්දර මිස ඇත්ත කතා නම් නෙමෙයි කොහොම වුණත් අතීතයේදී සැබෑ ලෝකේ මේ වගේ වැම්පයර් වරු හිටියා කියලා ඉතිහාසයේ සඳහන් වෙලා තියෙනවා. ඉතින් අපි අද ඔයාලට කියන්න යන්නේ ඒ වගේ සැබෑ ලෝකයේ ඉඳපු වැම්පයර් වරේගේ කතාව. මීට සියවස් ගණනාවකට ඉස්සර ඒ කියන්නේ 17 වෙනි සියවසේ සයිබීරියාවේ මෙඩ්වෙඩා කියන ගමේ ආල්නෝඩ් පායාලේ කියලා පුත්කලෙක් ජීවත් වෙලා ඉඳලා තියෙනවා. ඕස්ට්‍රේලියන් හමුදාවේ තමයි ඔහු සේවය කරලා තියෙන්නේ. කොහොම වුණත් යුද්ධේ ඉවර කරලා ඔහු ආයේ තමන්ගේ ගමට එද්දි අතරමඟදී ඔහුට හිතාගන්නවත් බැරි අද්භූත ප්‍රහාරයකට මුහුණ දෙන්න සිද්ධ වුණා. කොහොම වුණත් ඒ ප්‍රහාරයෙන් ජීවිතේ බේරා ගන්න ඔහුට පුළුවන් වුණා. ඒත් ඔහුට ඒ මුහුණ දෙන්න සිද්ධ වුණ අද්භූත සිදුවීම ගැන ඒ ගමේ කටකතා පැතිරෙන පටන් අරන් තිබුණා. කොහොම වුණත් ගොඩක් දෙනාගේ අදහස වෙලා තිබුණේ ඔහුට වැම්පයර් කෙනෙක් පහර දුන්නා කියලා. ඔහුම කාලයක් ගියාට පස්සේ ගමේ ගොඩක් දෙනාට මේ සිදුවීම අමතක වෙලා තියෙනවා. ඒ වගේම මේ සිදුවීමට මුහුණ දීපු ආලෝඩ් කියන පුද්ගලයා මේ ගමේ ගොවිපලක් සල්ලි වලට අරන් ඒකේ වගා කටයුතු කරගෙන සාමාන්‍ය විදියට ජීවත් වෙන පටන් අරන් තියෙනවා. ඒ වගේම ඔහුගේ ගමේම තරුණියක් එක්ක විවාහ වෙලා ඇයත් එක්ක සතුටින් ජීවත් වෙලා හිටියා කියලත් ඉතිහාසයේ සඳහන් වෙනවා. ඒ කොහොම වුණත් ඔහුගේ හැසිරීම රටාව නම් සාමාන්‍ය මිනිස්සෙකුට වඩා වෙනස්. ඒ ගමේ ඉඳපු මිනිස්සු එක්කවත් ඔහු වැඩිය කතා බහ කරන්නේ නැතුව අද්භූත විදියට තමයි ජීවත් වෙලා ඉඳලා තියෙන්නේ. ඒ වගේම ඔහු බිරිඳරත් කියලා තියෙනවා තමන්ගේ ඇඟේ මිය ගිය ආත්මයක් ඉන්නවා කියලා. ඔහුම කාලයක් යද්දී එක්තරා දවසක ඔහු ගොවිපලේ වැඩ කර කර ඉන්නකොට තරමක් උස් තැනක ඉඳන් බිමට වැටිලා ජීවිතේ නැති වෙනවා. ඉතින් ඔහුගේ සිරුර මේ ගමේම තිබුණු පොදු සුසාන භූමියක තමයි නිදන් කරලා තියෙන්නේ. කොහොම වුණත් ඔහු මිය ගිහින් වැඩි කාලයක් යන්නත් කලින් මේ ගමේ එක එක කටකතා පෙතිරෙන පටන් ගත්තා. මේ ආලෝඩ් කියන පුත්කලයාගේ අවතාරය ප්‍රදේශයේ පුරාම සැරිසරනවා කියලා ගොඩක් දෙනා කිව්වා. ඒ වගේම මේ අවතාරයේ සියසින්ම දැකපු අයත් ඉඳලා තියෙනවා. ඒත් එක්කම මිනිසුන්ට අමතක වෙලා තිබුණු ආලෝඩ එල්ල වුණ වැම්පල් ප්‍රහාරය ගැනත් මිනිස්සුන්ට මතක් වුණා. ඔහොම ටික කාලයක් යද්දි කවුරුත් හිතුවේ නැති විදිය භයානක සිදුවීමක් වෙලා තියෙනවා. ඒ තමයි ආලෝඩ්ගේ අවතාරයේ මුලින්ම දැක්කා කියපු කෙනාව අපිරහස් විදිහට මරලා දාලා තියෙනවා. මේ සිද්ධියෙන් පස්සේ ගමේ මිනිස්සු සෑහෙන්න බයෙන් තමයි ඉඳලා තියෙන්නේ. කොහොම වුණත් දවසින් දවස ඒ විදිහටම ආලෝඩ්ගේ අවතාරය දැක්කා කියපු හැමෝම අපිරහස් විදිහට මරලා දාලා තිබුණා. ඉතින් මේ විදිහට එක දිගට මිනිස්සු ඝාතනය කරද්දි මේ ගමේ මිනිස්සු එකතු වෙලා ආල්නෝඩ්ගේ මල සිරුර ගොඩ ගන්න තීරණය කළා. ඒ වැඩේට හමුදාවේ උසස් නිලධාරීන් දෙදෙනෙක්, සොල්දාදුවන් දෙදෙනෙක් සහ පල්ලියේ පූජකවරයෙකුත් ඉඳලා තියෙනවා. ඉතින් මේ හැමෝම එකතු වෙලා ආල්නෝඩ්ගේ සිරුර ගොඩගත්තට පස්සේ ඔවුන් දැකපු දෙයින් ගොඩක් පුදුමයට සහ බියටපත් වුණා. ඒ වෙනකොට ආල්නෝඩ් මැරිලා දවස් 40ක් ගත වෙලා තිබුණත් මල සිරුර පොඩ්ඩක්වත් නරක් වෙලා නැතුව එදා වල දැම්ම වගේම තිබිලා තියෙනවා. කොහොම වුණත් සිරුරේ තිබුණු පරණ නියපොතු සහ සම ගැලවිලා ගිහිල්ලා ඒ වෙනුවට අලුත් නියපොතු සහ සමක් වර්ධනය වෙමින් තමයි තිබිලා තියෙන්නේ. ඒ වගේම ඔහුගේ නහයනුයි කටනුයි රුධිරයත් ගලගලා තමයි තිබිලා තියෙන්නේ. ඉතින් මේ මල සිරුර දැකපු ගොඩක් දෙනා කියලා තියෙන්නේ ඔහු වැම්පයර් කෙනෙක් කියලා. ඒ වගේම ඔවුන් එකතු වෙලා වැම්පයර්වරු වෙනුවෙන් කරන පුරාණ චාරිත්‍රයක් සිදු කරලා තියෙනවා. ඒ චාරිත්‍රයට අනුව මල සිරුරේ පපුව පසාරු කරගෙන යන උලකින්නලා තියෙනවා. මේ වෙලාවේ සැබෑම වැම්පයර් කෙනෙක් වගේම ආල්නෝඩ්ගේ සිරුරනුත් ශබ්දයක් පිට වෙලා සිරුර ගැස්සි ගැස්සි තිබිලා නිශ්චල තත්ත්වයට පත් වුණා කියලා ඉතිහාස කතාවල සඳහන් වෙනවා. ඊට පස්සේ මේ ගම්වාසීන් එකතු වෙලා මල සිරුර පුච්චලා වැඩි ආරක්ෂාවට තවත් විවිධ චාරිත්‍ර සිදු කරලා තියෙනවා. ඒ වගේම ආල්නෝඩ්ගේ මරණයෙන් පස්සේ
नगर अभिहासिधर मियगे सिरुदारेन ए सिरुट आलोट मलसीट सिद्धुकटम चारित्र सिद्धुकनम कुहुम तीट पस्े कवदावत आलोट अवतारेवत ओहोगेन पस्े अभिहासिधर मरण मिनसुगे अवतारवत काटवत दकीन हमबेलाने इतिन मे वगे तवाद लोके नुदन देवल दनगान सोने धर्म यूट्यूब चैनल लगाते क दिगट में कतु वेला इन तामा तो वेला पे सब्सक्राइब करो नेता दैनो में सब्सक्राइब कर ला सोने धर्म यूट्यूब चैनल लगाते क एकतु वेन ओयाला हैमोटम सुबह दावसा।